සුබදවසක් ඔයාලා සියලු දෙනාටම මම A+ වල YouTube channel එකෙන් Amantha D Silva. අද අපි යන්න හදන්නේ මේ මාවනැල්ලේ පිහිටි බෝඇල්ල හා උතුවන්කන්ද බලන්න තමයි අපි අද යන්න හදන්නේ. ටිකක් දුරයි අපි කඩවත ඉඳලා යන්නේ. පොඩ්ඩක් ඇල්ල බලලා නාන්න පුළුවන් කොහොමද කියලා බලන්න තමයි අපි යන්නේ. මෙන්න අපි යන බයික් එක මේක තමයි අපි යන්නේ. මගේ තව යාළුවෙක් ඉන්නවා. එයාව ගන්නත් තියෙනවා. එයාව අරගෙන යන්නත් ඕනේ. වැඩි කතා බහක් නැතුව අපි දැම්ම වීඩියෝ එකට යමු. අපි තාම subscribe කරේ නැත්නම් දැම්ම subscribe කරන්න. යට bell icon එක තියෙනවා. ඒකත් click කරන්න. ඊළඟ වීඩියෝ ඔයාලගේ ළඟටම ගෙන්න කවන්න අවස්ථාව තියෙනවා. ඔයාලගේ අදහස් comment section එකේ දාන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි එකම රැඳී ඉන්න කියලා මම මොනවාද ඔයාලට කියනවා ඉල්ලා සිටිනවා. එහෙනම් අපි කතා බහක් නැතුව යමු වීඩියෝ එකට.